නෑ නෑ යන්නේ නෑ නෑ ගහලා දෙන්න ටක් ගාලා එකක් ගහනවා. මේ පොඩි එකක් ගහනවා. පොඩි එකක්. ඇයි අර? නෑ නෑ ගහන පොඩි එක. ගියොත් එහෙම. යන්නේ නෑ චූටි එකක් ගහනවා. තු අම්මෝ. ඈ? ජීව ගන්න බෑ මට. මොනවාද දීලා ඉන්න ඕනේ නේ. පේන්නේ මට. ඒ වුණත් නැත්තම් දාන්න. අර අර ඔන්න බලන්න. ඔය නියුට්‍රල් එක වදින්නේ නැද්ද? චෙස්ට් එක දෙන්න ඕනේ. නෑ, ඇත්තටම තද කරගන්න. නැත්තම් ලූස් කරොත් එහෙම. නේ පොඩි ස්ක්‍රූ එකක් නැද්ද? මේක පොඩි පිහිටුඩා. දැන් ගැලෙව්වේ මොකෙන්ද? ගැලෙව්වෙත් අතේ. මේ පැත්තෙන් අල්ලන්න මෙතන. කියන්න අපිට වැදුණු කියලා. ඒක අපි දන්නේ. අන්න ඒකනේ. එයා අල්ලනවා. එයාට ගානක් නෑ. එයාගේ ඇඟ අරගෙන. නෑ. වදින්නේ නෑ. වදින්නේ නෑ. දැන් එක පැත්තයි නේ. ආ නෑ දෙපැත්තම අල්ලගෙන තියෙන්නේ. මේ වදින්නේ නෑ. වදින්නේ නෑ. වදින්න එන්න එපා. බලන්න. මෙයාට වැදිලා බෑ අපිට වදින්නේ නේ. නෑ. වදින්නේ නෑ. ඉතින් අල්ලන් හිටියේ එන කරන්ට් එකක් එන්නේ නැති හින්දානේ බං ඔය විදිහට ඉන්නේ. මේ මොකද? මන් දන්නේ. අනේ ඇත්ත කියනවාකෝ. වදින්නේ කරන්ට් මම ඔය තාම ගිහිල්ලා කියන්නේ මේ නියපොතු ටික කඩානවා කූඩුව කරකවන කරන්ට් එක. ඒ වුණාට කමක් නෑ මං ටිකක් දුරින් ඉන්නවා. මං මූණ බලනකොට බයයි. ඈ කිල්ල ගාඩි කිව්වෝ අර ඌ මෙතන ළඟ ඈත යකෝ මේ ළඟට ඔය තියන අය මේ මෙතන මම ඔය ගිහිල්ලා තියෙන දුර බං. හරි බදු හරි වැඩේ කරලා ඉවරයි. ඔය බඩු ගේනවා. දැන් මේක දැන් නෑ. දැන් වැඩක් නෑ. දැන් ඕනේ නෑ. බලුබ් එක දෙන්න. බලුබ් එක දෙන්න. හරි බලුප් එක. බල්බ් ටික දැන් ඔන්න බඩු. මේ ඉතින් අපේ එක නෑ අර අරන් මට නැති වුණාට බල්බ් එකට වැද්දා..